නිකන් එකක් වයි. අරන් ඉන්න මම කෑවට. මේකේ බිත්තරේ නෑ නේ බං. බිත්තරේ තියෙනවා. කො චූට්ටක් පස්සට යන්නද? මට පේන්නේ නැත්තම්. ආ මේ ඕක දෙයියෝ එවපු වරමක්. දන්නවද? ඈ අප්පට. ඒක අයින් කර. ලෙල් අයින් කරන්න. ආ වැඩක් නෑ නිකන් එකක්. ඉන්න ඉන්න. ඕක දෙයියෝ එවපු වරමක්. හරිද? ඔය බිත්තරේ ඔළුව වටේ තුන් පාරක් කරකවලා දකුණු අත පැත්තට විසික් කරාම ඔයා ඉල්ලන හිතන පතන ඕන දෙයක් හම්බ වෙනවා. අනේ මට. ආ ඇහුණද? කෝ මේ එන්න. ඔයා දාගන්න. මට ඕනේ නෑ, මට බිත්තර තියෙනවා. සර් ජෝන් කොතලාවල දෙයියගේ බිත්තර මේක. තියාගන්න. මට ඕනේ නෑ මේක ගන්න. ආ ඒ එපා එපා මෝඩ. අයියෝ පිස්සුද ඔයාට? ඔය වගේ වරමක් ඔයාට ආයි හම්බෙන්නේ නෑ. කෝ කෙලින් ඉන්න. කෙලින් ඉන්න. අනේ යන් යන්. ඉඳ ගන්න නෑ චුට්ටක්. ආ තප්පරකින් මෙච්චර හිටි. ආ දැන් ඇස් දෙක වහගන්න. මේ වතුර මොකද අනේ මේ ඉඳ? හ්ම්? වතුර ඒකයි. ඇස් දෙක වහගන්නකෝ. ඇස් දෙක හිමීට. ආ දැන් දැන් කැමති ප්‍රාර්ථනාවක් හිතන්න, හැබැයි ඒක කාටවත් කියන්න එපා. ඔයා කැමති දෙයක් ඉල්ලන්න. මට ඇති වැඩක් නෑ මං කාටවත් කියන්නේ නෑ. කැමති දෙයක් ඉල්ලන්න දෙයියගෙන්. ඔයාට මොනවද ඕනේ? ඔයාට මොනවද ඕනේ කියන්නේ? අනේ මට මොනවාක්වත් ඕන නෑ, කිසි දෙයක් කිසි කෙනෙක්. චීත්තය? මට ඇති වැඩක්. චීත්තය? චීත්තයක් ගෙනත් දුන්නොත් ඒක ගන්න ඔය තියාගන්න. ආ හරි. එහෙනම් ඇස් දෙක වහගන්න. ඇස් දෙක වහගන්න. ආ දැන් ගන්න මේ අත උඩට. උඩට. අත උඩට ගන්න. මං දන්නේ මේක. අත උඩට ගන්න අපරාධ චීත්තයක් ගෙනත් දෙන්න දෙයියා. අත උඩට ගන්න. කොහෙන්ද මේක දාන්නේ? ආ ඇස් දෙක වහගන්න. මේක දාන්නේ කොහෙන්ද? ඉන්නකෝ කියන්න. ආ දැන් අත උඩට උස්සන්න. දැන් ඇස් දෙක වහගන්න. අනේ සර් මං කියන කියන්න. Sir John. Sir John. Kotelawala. Kotelawala. දෙයියෝ. දෙයියෝ. මට ජීවිතයක්. මල පෙරේතයා. මල පෙරේතයෙක් නෙමෙයි යන්නේ, මට චීත්තයක්. අනේ අනේ බන්න ඔය ඇති වැඩක් බෑ. ඒ මං කියන දේ කරන්න ඕ මේ ඉන්න ඕන. කො කියා කියන්නේ සර් ජෝන්. ජෝන්. Kotelawala. Kotelawala. ඇස් දෙක වහගන්න. ඇස් දෙක වහ. ඇස් දෙක වහගන්න කියන්නේ. අයියෝ කපිප්පු ගහන්න. ඉන්න අනේ මට ඕනේනේ. මට චීත්ත දෙන්න ඔයාට එපා නං ඈ. ගෙනත් දුන්නට පස්සේ ඉල්ලගෙන ඉන්න එපා. මං ගන්න යන්නේ අපෝ අනුන්ගේ ඒවා මට වැඩක් නෑ. අනුන්ගේව නෙමෙයි නිකන් දෙන්නේ. අනුන්ගේ වුණාට. යන් යන් මේක. හරි, මේ කාකා හොඳ දුකේ. මට වැඩක් නෑ. මේ හරි ඇස් දෙක වහගෙන උඩ උස්සන්නකෝ. ඇස් දෙක වහගෙන මේක උස්සන්න. ආ සර් ජෝන්. කෝ කියන්න? කොතලාවල. ඔය ඔය ආදින් පස්සේ කියන්න එපා. හරි හරි. අද විතරයි. කියන්න. ආ කියන්න ඇස් දෙක වහගන්න. Sir John. Sir John. Kotelawala. Kotelawala. දෙයියෝ. දෙයියෝ. මට චීත්තයක්. මට චීත්තයක්. ගෙනත් දෙන්න. ගෙනත් දෙන්න. ආදරේ. ආදරේ. උම්මා. එක්ස්පෙක්ටෝ. එක්ස්පෙක්ටෝ. පින් සිද්ධ වෙච්චාවේ නෙමෙයි එක්ස්පෙක්ටෝ. අනේ ඔවා කියලා බෑ. හරි කියන්නකෝ එක්ස්පෙක්ටෝ. එක්බිට්ටෝ. බෙටෝනා. උම්මා. හරි අත දැන් දකුණ දැන් අත උස්සන්න. මේව කරලා අත උස්සන්න. ආ දැන් රවුමට දෙපාරක් මේව කරකවන්න. ආ දැන් බිත්තරේ මේ අල්ලලා මිරිකන්න. ඒ බිත්තරේ මේ මැද්දේ මේ ආ බිත්තරේ මේ මිරිකන්න. අන්න එහෙම. අය බිත්තරයක් එයි. කො ඒ අයියෝ අන්තිම ටික කියන්න කරන් කො මිරිකන්න දෙපාර මිරිකන්න. උඹ මිරික ගනි මං කාපි බිත්තර කන්නේ. හරි දෙපාර කො මිරික. අනේ මට බෑ බං. ආ හරි ගන්න ගන්න බිත්තර එක ටක් ගාලා ගන්න. අයියෝ අන්තිම ටික තියෙද්දි මිරිකනවා. ආ හරි කො හරි ඒ දැන් චීත්තේ හම්බෙන්න ඕන ළඟට. බත් කන්න නෑ. හරි ළඟට එන්න ළඟට එන්න බිත්තර එක. හරි දැන් දෙපාර මිරික. කො හරි දැන් මේ දැන් උඩ උස්සන්න. ආ දැන් විසික් කරන්න. විසිකරන්න නෑ. ඒ එතන නෙමෙයි පිටිපස්සට විසික් කරන්න. පිටිපස්සට. සර් ජෝන් උම්මා. කොහෙන් උම්මා? ආ විසික් කරන්න. උඩට ගන්න. අනේ උඩ උඩ දාන්න. ඒ බබා. අනේ මම යනවා ඒ යතන අපේ ඇයි බැලුම් අන්නේ..